හලෝ ගයිස්, ඉතින් කොහොමද සාදරයෙන් පිළිගන්නවා MR Nobody YouTube channel එකට. අද මේ වීඩියෝ එකෙන් ගෙනාවේ guys Among Us PC version එක free ඔය කට්ටිය PC එකට install කරගන්න විදිය. ඔය කට්ටියට මතක ඇති මං කලින් වීඩියෝස් දෙකක් ගෙනල්ලා තියෙනවා guys Among Us ගන්න විදිය. ඒ දෙකත් තාම වැඩ කරනවා guys. ඒත් ඒ කලින් වීඩියෝ දෙකේ තියෙන විදිය guys කට්ටියට තේරෙන්නේ නෑ මං හිතන්නේ. අනේ මන්ද ගොඩක් කට්ටිය වැඩ නෑ වැඩ නෑ කියලා. මං අසාගේට ප්ලේ කරන එක කට්ටිය වැඩ නෑ වැඩ නෑ කියනවා, බ්ලැක් ස්ක්‍රීන් කියනවා. අරකයි මේකයි කියනවා. ඉතින් මං තවත් ලේසි ක්‍රමයක් ගෙනාවා guys Among Us play කරන්න. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව යමු guys video එකට. හරි guys, ඔය කට්ටිය මොකක් හරි any browser එකක් ඕපන් කරගන්න guys. ඊට පස්සේ මෙතන ටයිප් කරන්න Steam RIP කියලා. Steam RIP කියලා ටයිප් කරලා enter ඔබන්න guys. ඊට පස්සේ මෙන්න මේ උඩින්ම එනවා Steam RIP කියලා සයිට් එක. මේ වෙන වෙන සයිට් වලට යන්න එපා guys. මේ උඩින්ම තියෙන මෙන්න මේ ලෝගෝ එක තියෙන සයිට් එකට යන්න. මේකත් guys game 3RB එතකොට Doddy වගේ ඒ වගේ games repack සහ online fix කරපු ගේම් තියෙන සයිට් එකක් මේකත්. මේකට ගේම්ස් දාන්නෙත් guys online fix එකෙන් අරන් තමා. හරි guys, අපි බලමු කොහොමද මං අස්සේ ගන්නේ කියලා. ඔය කට්ටිය පේනවා ඇති මෙතන දකුණු පැත්තේ උඩ තියෙනවා search icon එක. ඒ ක්ලික් කරන්න. සමහර විට වෙන වෙන සයිට් වලට යයි guys ඔය කට්ටිය ඔය ක්ලික් කරද්දි. එහෙම වෙන සයිට් එකකට ගියොත් guys ආපහු බැක් වෙන්න. ඊට පස්සේ මෙතන සර්ච් කරගන්න මං අස් කියලා. ඊට පස්සේ එන්ටර් දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා guys. මං අස් මෙතනත් එකක් තියෙනවා, මෙතනත් එකක් තියෙනවා. මෙන්න මේක තමයි අපි ගන්න ඕනේ මේ 2026 ලාස්ට් අප්ඩේට් එක තමයි guys මේක. මෙහෙම ක්ලික් කරන්න. ඊට පස්සේ ඔය කට්ටිය හරිම ලේසි guys. මෙතන දාලා තියෙනවා ඩවුන්ලෝඩ් කරන්න ඔප්ෂන් දෙකක්. මෙතන සිස්ටම් රික්වයර්මන්ට්ස් දාලා තියෙනවා. හරි ඔය කට්ටියට ලේසියෙන්ම කරන්න තියෙන්නේ මේ go file එකෙන් යන්න. මෙන්න මේ යන්නේ දැන් වෙන සයිට් එකකට guys. මේක වෙන සයිට් එකකට යන්නේ. මේ ක්ලෝස් කරගන්න. ආපහු පාරක් ක්ලික් කරගන්න. අන්න දැන් හරි සයිට් එකට ආවා guys. බලන්න ඔය කට්ටිය මෙතන නම තියෙනවා, සයිට් එකේ ලින්ක් එකේ නම තියෙනවා. එතකොට මෙතන දාලා තියෙනවා Among Us Steam Rip කියලා. සයිස් එක 635ක් වගේ තියෙන guys. ඔය කට්ටිය ලේසියෙන් මෙන්න මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් guys. මම මේක ඔල්රෙඩි ඩවුන්ලෝඩ් කරලා තියෙන guys. ඒ හින්දා මං ආපහු ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නෑ. හරි guys, මේ තියෙන්නේ මං ඩවුන්ලෝඩ් කරගත්ත එක තමා. බලන්න මෙතන නම දාලා තියෙනවා Steam Rip කියලා. ඔය කට්ටිය දැන් හරිම ලේසි වැඩක් තියෙන්නේ guys. මේක රයිට් ක්ලික් කරලා එක්ස්ට්‍රැක්ට් to දෙන්න. එතකොට මෙන්න මේ විදිහට මං අස් ෆෝල්ඩර් එකක් හැදෙනවා guys. මේක එක්ස්ට්‍රැක්ට් වෙනවා. මේ තියෙන එක. ඊට පස්සේ මේක මේ ආකාරයට ඕපන් කරන්න guys. ඔය කට්ටියට මතක ඇති guys කලින් වීඩියෝ එකේ අපිට මෙහෙම එක්ස්ට්‍රැක්ට් කරාට පස්සේ පොඩි වැඩ ටිකක් තියෙනවා කරන්න. ඊට පස්සේ මෙතන මං අස් කියලා මේ ෆෝල්ඩර් එක ඇතුළට යන්න. මේ ෆෝල්ඩර් එක ඇතුළට ගියාට පස්සේ guys මේ විදිහට මං අස් ගේම් එක තියෙනවා. මේක ඔය කට්ටිය ඕපන් කරගන්න කලින් guys, තව පොඩි වැඩක් තියෙනවා කරගන්න. මේක අනිවාර්යෙන් හැබැයි කරගන්න ඕනේ. Xbox Game Services download කරගන්න ඕනේ guys. ඒක අනිවාර්යෙන් download කරගන්න ඕනේ. ඔය කට්ටිය එන්න මගේ Discord server එකට description එකේ link එක දාලා තියෙනවා. ඊට පස්සේ එන්න මේ Any Games කියන channel එකට. ඊට පස්සේ ඒකේ ටිකක් උඩට ගිහපුවහම guys, මෙන්න මෙතන දාලා තියෙනවා Xbox Game Services download කියලා. මෙතන තියෙනවා පොඩි කෝඩ් එකක් guys. මෙන්න මේ කෝඩ් එක ඔය කට්ටිය කොපි කරගන්න. Control එකයි C එකයි ප්‍රෙස් කරලා කොපි කරගන්න. නැත්නම් මෙතන right click කරලා කොපි දෙන්න guys. මෙන්න මෙතන කොපි දෙන්න. ඊට පස්සේ මේ ක්ලෝස් කරගන්න. ඊට පස්සේ ඔය කට්ටිය Windows button එකයි R එකයි ප්‍රෙස් කරන්න guys. එතකොට මෙන්න මේ විදිහට run tab එක එනවා. මෙන්න මෙතෙන්ට ඒ කෝඩ් එක පේස්ට් කරන්න guys. ඊට පස්සේ ඕකේ දෙන්න. ඕකේ දුන්නාම මෙන්න මේ විදිහට Microsoft එකෙන් ඔය කට්ටිය ඒක ඕපන් වෙනවා. හරි guys, ඔය කට්ටිය මේ විදිහට ඕපන් වුණාට පස්සේ මෙතන නිල් පාටින් ඉන්ස්ටෝල් කියලා බටන් එක පෙන්නයි. මගේ දැන් ඔල්රෙඩි ඉන්ස්ටෝල් කරලා තියෙන හින්දා guys මේක නිල් පාටින් පෙන්නන්නේ නෑ. ඔය කට්ටිය නිල් පාටින් පෙන්නයි. නිල් පාටින් හරි මොකක් හරි පාටකින් පෙන්නයි guys. මෙතන ඉන්ස්ටෝල් කරගන්න. අනිවාර්යෙන් මේක ඉන්ස්ටෝල් කරගන්න guys, නැත්තම් ගේම් එක වැඩ කරන්නේ නෑ. ඊට පස්සේ මේක ක්ලෝස් කරලා දාන්න. ඊට පස්සේ ඔය කට්ටිය ගේම් එක ඕපන් කරගන්න guys, run as administrator එකෙන්. yes දෙන්න. මේ විදිහට පොඩි නෝටිස් එකක් එනවා guys. මේක ගණන් ගන්න එපා. මේ ඉන්නේ Steam fix එකෙන්. sorry, Steam fix නෙමෙයි, online fix එකෙන් ඉන්නේ. මම ඉතින් සාර්ථකව ගේම් එක ඕපන් වුණා guys. බලමු අපි සර්වර්ස් තියෙනවද කොහොමද නැද්ද කියලා. හරි ගයිස්, ලස්සන තියෙනවා සර්වර්ස් ටික. මං ඔය කට්ටිය ටිකක් ඇතුළට ගිහිල්ලා පෙන්නන්නම්. මෙන්න මේ විදිහට ලස්සනට වැඩ ගයිස්. මම මේක දැන් ගහන්නේ නෑ ගයිස්, මං ලීව් වෙනවා. හරි ගයිස්, එහෙනම් මේ වීඩියෝ එකේ එච්චර තමා තියෙන්නේ. ලස්සනට ගේම් එක වැඩ කරනවා. මට මේ දවස් ටිකේ වීඩියෝස් ටිකක් ගේන්න බැරුණා ගයිස්. දවස් 30ක් විතර ගේන්න බැරුණා. පොඩි වැඩ වගේ හිර වෙලා හිටියේ. මං ඉස්සරහට අනිවාර්යෙන් වීඩියෝස් එක දිගට ගේනවා ගයිස්. කලබල වෙන්න එපා. හරි එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු ගයිස්. ජය වේවා.